රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න. හරිදී හරියටම කියන සියත උදෑසන ප්‍රධාන පුවත් ප්‍රකාශයේ සමගින් ඔබ හමුවන මම චතුර සූර්ය බණ්ඩාර ප්‍රථමයෙන් අවධානය පුවත් සිරස්තල වෙතට පොලිස්පතිගේ සේවා දිගුව ව්‍යවස්ථාදායක සභාව යලිත් ප්‍රතික්ෂේප කරයි සේවා දිගුව ඊයේ දෙවැනි වතාවටත් ව්‍යවස්ථාදායක සභාව විසින් ප්‍රතික්ෂේප කළා තියෙනවා අම්බලුවාව අරමුදලේ කෝටි 17කට වැඩි වංචාව ගැන චමින්ද විජේසිරි ප්‍රශ්න කරයි රාජපක්ෂවරුන් ඇතුළු පිරිසකට විරුද්ධව ශේෂ්ඨාධිකරණයේ ලබා දුන් තීන්දුව සම්බන්ධයෙන් අදත් පාර්ලිමේන්තුවේදී වාද විවාද ඇති වුණා. විනිසුරුවරුන් පාර්ලිමේන්තුවේදී ප්‍රශ්න කිරීමට තරම් ප්‍රබුද්ධ තේරීම්කාරක සභා නැති බවයි හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන එහිදී සඳහන් කළේ. මේ අතර අඹුලුවාව ආගමික මධ්‍යස්ථානය සහ ජෛව විවිධත්ව අරමුදලේ සිදු වූ බව කියන කෝටි 17ක වංචාවක් පිළිබඳව පාර්ලිමේන්තු මන්ත්‍රී චමින්ද විජේසිරි අද හෙළිදරව්වක් කළා. අද මේ අයවැය ඉදිරිපත් කර ඇත්තේ අපේ අධිකරණය අපේ රට බංකොලොත් වීමට ආසන්න හේතුන් හෙළිදරව් කරන ඓතිහාසික නඩු තීන්දුවක් ප්‍රකාශ කළ තියෙන පසුබිමක මේ අධිකරණ තීන්දුව දේශපාලන හැසිරීම්වල වගවීම් පාර්ශවය ඉස්මතු කර පෙන්වන්න ස්වභාවික විබත් මේ හැම දෙයක්ම මේ ආර්ථික අර්බුදයට බලපාලා තියෙනවා ඉතින් මෙව්වා උසාවියේ සාකච්ඡාවට ගත්තේ නැහැ උගත්තේයි කියලා අපි පිළිගන්න හිතන කෙනෙක් කියනවා පෞගේ දවසක රාජපක්ෂ මහතුරුන්ට විරුද්ධව දීපු තීන්දුව පිළිගන්න කටයුතු කරන්නෙත් නැහැ හැබැයි අවශ්‍ය නම් අපිට මහ ජනතාව පාරට ගන්න පුළුවන් කියලා. ඒ අයගේ ආශාවන් ඉෂ්ට කරගන්න මේ විදියට රටේ ජනතාව බිල්ලට දෙන්න සූදානම්ද කියන ගැටලුව අපිට ඇති වෙලා තියෙනවා. අධිකරණයේ මුල් පුරුකට අත තියපු තේරීම්කාරක සභා ඉතිහාසයක් මේ පාර්ලිමේන්තුවේ තියෙනවා. ශිරාණි බණ්ඩාරනායක මැතිනියව මේ පාර්ලිමේන්තුවේ තේරීම්කාරක සභාවක් ඉදිරියට ගහලා දෝෂාභියෝගයක් ගෙනල්ලා ඉවත් කරපු විදිය කාටවත් අමතක කරන්නට බෑ. මේ රටේ ආර්ථික විනාශකලේ කවුද කියන එක ශ්‍රේෂ්ඨාධිකරණයේ තීන්දුව කළා තිබෙනවා. ඒක නිසා ශ්‍රේෂ්ඨාධිකරණයට අපි අපේ ගෞරවය සහ ස්තුතිය අපි උදකරනවා වගේම මේ සම්බන්ධයෙන් තේරීම්කාරක සභා දැමීම පිළිබඳව අපි සම්පූර්ණයෙන්ම විරුද්ධ වෙනවා. විනිශ්චයකාරතුමාලා පාර්ලිමේන්තුවට ගෙනල්ලා මේ නඩුව ඇසීම සම්බන්ධයෙන් ඒවා ප්‍රශ්න කරන්නට තරම් අපේ තේරීම්කාරක සභා ප්‍රබුද්ධ නැහැ. තේරීම්කාරක සභා ඉතාමත් අසාර්ථකයි අපේ පාර්ලිමේන්තුවේ. පොලිස්පති ධූරය සඳහා එවන ලද සේවා දිගුව ඊයේ දෙවැනි වතාවටත් ව්‍යවස්ථාදායක සභාව විසින් ප්‍රතික්ෂේප කළා තියෙනවා. නමුත් තවමත් පොලිස්පතිවරේ කැටියට කටයුතු කරමින් ඉන්නේ ඒ ව්‍යවස්ථාදායක සභාව විසින් ප්‍රතික්ෂේප කරන ලද විශ්‍රාමගිය පොලිස්පතිවරයා. අපේ ව්‍යවස්ථාදායක සභාවේ කතානායකතුමා තිබිච්ච ප්‍රධානත්වයෙන් තිබිච්චක ඔබතුමා කියන විදිහට ප්‍රතික්ෂේප වෙලා තියෙනවනේ. ව්‍යවස්ථාදායක සභාවේ කටයුතු කරපු විදිය ඔබතුමා මට වඩා හොඳින් දන්නවා. අනික් කාරණේ ගැන නෑ ඒක මාධ්‍යවල පළ වුණා. ඔව් අනික් කාරණේ ගැන කියන මම දන්නේ දැනක දැනුමක් නැහැ. හොඳයි මාධ්‍යවල පළ වුණා විවස්ථාදායක සභාව දෙවන වතාවටත් ඊයේ ඒ නම ප්‍රතික්ෂේප කරා කියලා. චන්දන කවුද පොලිස්පතිතුමාගේ? හොඳයි. ඔබතුමා හොඳයි කිව්වට මේක රටට හොඳ නැහැ. පොලිසියට හොඳ නැහැ. ඔබතුමා වරද්ද ගන්න එපා. මේ පාර්ලිමේන්තුවේ ඔබතුමා කරන කතාව හොඳයි කියන එකේ ඔබතුමාට තේරුම් ගන්න බැරි වුණාට මට කරන්න දෙයක් නැහැ ඒකට. ඔබතුමා මගේ කතාව හරි හොඳයි කියපු එක ගැන මම සතුටුයි. ආ එහෙනම් බොහොම හොඳයි. 2009 අංක 14 දරන අඹුලාව ජාත්‍යන්තර ආගමික මධ්‍යස්ථාන ජෛව විද්‍යත්ව පනත මේක අරමුදලක් මේක පාර්ලිමේන්තුවේ සම්මත වුණා මේක දැන් විගණනය කරලා තියෙනවා මේක ඇවිල්ලා ආගමික මධ්‍යස්ථානය මේකේ වෙලා තියෙන වංචාතික මම කියන්නම් අල්ලන්න පුළුවන් නම් 10 කෝටි 68 ලක්ෂ 87000 38ක මහා දේවන්ත මූල්‍ය වංචාවක් ටිකට් ගහලා දිනවා ඒ ඇතුළු වෙන ටිකට් පොතේ ඒ නිකුතුවන් වල එකතුව ගත්තම 95,25,575 විගණනාධිපතිතුමා විගණනය කරනකොට මේ සියල්ල උච්චාදවල විනාශ කරලා දිනවා ගරු මුලසනේ මන්ත්‍රීතුමනි විධිමත් ටෙන්ඩර් ක්‍රියාපටිපාටි අනුගමනය කිරීමෙන් තොරව අරමුදල සතුව වාහන දෙකක් පෞද්ගලික තක්සේරුව මත රුපියල් මිලියන 7.5 කර ඉකුතු වාර්ෂිකයේදී බාහිර පුද්ගලයන් වෙත විකුණා දැමිලා තිබෙනවා විගණනම මේ මහනකට පිළිතුරු සපයා නොමැත මේ නිර්මාතෘ මේ ගිය අවස්ථාවේදී නිර්මාතෘගේ පුතා වන තැනැත්තා නිර්මාතෘගේ දූරයට අනුප්‍රාප්තිය වූත්තේය අධිකරණ රාජ්‍ය ඇමතිවරයා තමයි පුත්‍ර රත්නේ
පළාත්පාලන ආයතනවල නියෝජිතයෝ ඉන්න ඕන කොයි පැත්තේ හෝ ඒක අපි පිළිගන්නවා ජනාධිපතිතුමා කැමතිත් නැහැ මහජන නියෝජිතයෝ නැති පළාත්පාලන ආයතන තියන්න බලාපොරොත්තු වෙන්නේ ඒ තියන්න පුළුවන් මුල්ම අවස්ථාවේදී මේ මැතිවරණය පවත්වන්න ජනාධිපතිතුමා තව මිලියන 600ක් දුන්නා පළාත්පාලන ආයතනවල අඩුපාඩුකම් සම්පූර්ණ කරලා දෙන්න දැන් මේ මහජන නියෝජිතයෝ නැති වුණත් ඒ අවශ්‍ය කටයුතු කරනවා විවිධ රජයේ ආයතනවල විවිධ වැඩසටහන් නැත්තේ බඳවාගත් සේවකකින් සේවා මේ වනතේ ස්ථිර කර නැහැ දින 180කට වැඩියෙන් සේවය කළ එවන් අනියම් සේවකින් රජයේ රෙගුලාසි වලට අනුව ස්ථිර කිරීමකට කටයුතු කරනු ලැබේ සුරාබඳු දෙපාර්තමේන්තුවට බිලියන 232කුත් රේගුවට බිලියන 1533කුත් දේශීය ආදායම් දෙපාර්තමේන්තුවට බිලියන 2024ක් එතකොට මුළු ආදායමෙන් 92%ක් විතර බිලියන 3789ක් උපය ගන්න සිද්ධ වෙන්නේ මේ ආයතන තුනට ඉතුරු බිලියන 338ම තව ආයතන 35කින් තමයි හම්බ කරන්න බලාපොරොත්තු වෙලා තිබෙන්නේ රේගු ආඥා පනතක් තිබෙන්නේ 1831 සලකී යුතු සංශෝධන ප්‍රමාණයක් ලබන ජනවාරි මාසයේ වෙනකොට ගෙනීමට දැනට කටයුතු සිදු කරමින් පවතී මෙතෙක් කල් ගෙනාපු අයවැය ටික ක්‍රියාත්මක වුණා නම් මම හිතන්නේ අද මේ රට සුරපුරය. එතකොට අපි කතා කරන්නේ මේ පාර්ලිමේන්තුවේ මේ රටේ තියෙන මම හිතන්නේ ජනතාවගේ ප්‍රශ්න ගැටලු විසඳිච්ච ස්වර්ණමය යුගයක ඉඳලා තමයි අපිට කතා කරන්න සිදු වෙන්නේ. මේ 225ම අපි එකට එකතු වෙලා නැවත වතාවක් හිතන්න ඕනේ මොකද මේ ආයවැය හොඳද නැද්ද කියලා කියන කතාව පමණක් නෙමෙයි අපේ රටේ අනාගත පරපුර වෙනුවෙන් රටක් අපි බිහි කරන්න ඕනේකම තියෙනවා. ගරු රාජිකා වික්‍රමසිංහ මැතිණිය විනාඩි 10ක් කාලයක් තියෙනවා. මේක මට එන්න තිබුණ අවස්ථාවක්. නෑ ඔබතුමාට කලින් ගාමිණී වලේබඩ මෙතන හිට්ලර් කෙනෙක් වගේ මේ හැසිරෙන්න එපා. කරන්න බැරි නම් උතනින් යන්න. මුලාසනයට නියෝග කරන්න ඔබතුමාට බලයක් නෑ. මන්ත්‍රීවරුන්ට ගරු කරලා වැඩේ කරන්න බැහැ. මට බයික් එක දෙන්න. මට බයික් එක දෙන්න. ඔබතුමා මට මෙතන මුලාසනයට නියෝග කරන්න එපා. ඔබතුමාට කලින් ගාමිණී වලේබඩ මන්තුමා ඉන්නවා. බැලන්ස් කරන්න ඔබතුමා නෙමෙයි මෙතන මුලාසනේ බැලන්ස් කරන්න. වර්තමාන ජනාධිපතිතුමා වරක් මහින්ද රාජපක්ෂ මැතිතුමා මුදල් ඇමති කාලේ එතුමා ආයවැය ඉදිරිපත් කළා. ඉදිරියට බහිනකොට මාධ්‍යයෙන් ඇහුවා මොකද්ද ආයවැය ගැන කියන්න තියෙන්නේ කියලා. එතුමා කිව්වා මම්මනෝ පප්පනෝ ආපකන තුට්ටුනෝ කියලා. ඒවල ඇත්තට මම්ම නැත්තම් පප්පා හිටියා. පප්පා නැත්තම් මම්ම හිටියා. එතුමා එදා ඒ කිව්ව කතාව අදට වළංගුයි. අද නම් ඇත්තට සභාපතිතුමනි මම්මත් නැහැ පප්පත් නැහැ ආපකන තුට්ටුත් නැහැ. IMF හැර වෙනත් විකල්පයක් රටට නැති බව අමාත්‍ය නිමල් සිරිපාද සිල්වා පවසනවා. IMF කොන්දේසි නිසා විදුලි බිල වැඩි කර වැඩපත් ඉහළ දැමීමට කටයුතු කරන බවයි අමාත්‍යවරයා පෙන්වා දෙන්නේ. ජනාධිපති මාධ්‍ය කේන්ද්‍රයේ පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකට එක්වමින් අමාත්‍යවරයා මේ බව සඳහන් කළා. සමහර අය කියනවා මේක මැතිවරණ අය වැයක් කියලා. මේක මැතිවරණ අය වැයක් නෙවෙයි. තුඟක් අය කියනවා මේකේ මොනාවත්ම හම්බ වෙලා නැහැ කියලා. මල්ලේ සියඹලා තිබුණෙම නැහැ කියලා. එහෙම නෙවෙයි. දැන් බලන්න රාජ්‍ය අංශයේ සේවකයින්ට අපි රුපියල් 10000ක පරිවැඩි කිරීමක් කරන්න යෝජනා කරලා තියෙනවා. මුගක් අය අහනවා ඇයි පළවෙනි මාස තුනේම දෙන්නේ නැත්තේ කියලා. පළවෙනි මාස තුනේ දීමල තියෙන අපහසුව තමයි බදු මුදල් අය කරගෙන තමයි අපි මේ මුදල් දෙන්න ඕනි. නැත්තම් ජනාධිපතිතුමා හරි අපි කවුරු හරි ගෙදරින් සල්ලි ගෙනල්ලා මේ පඩි නඩි දෙන්නේ නැහැ. නමුත් ඒ මාස තුනේ මුදලත් ඔක්තෝබර් මාසේ ඉඳන් ලැබෙන 10000ට එකතු කරලා ඉදිරියට ගෙවනවා. ඒ නිසා සමස්තයක් වශයෙන් මාසෙට 10000 හැමෝටම ලැබෙනවා මේ කියපු ආකාරයෙන්. මම හිතනවා මේක විශාල සහනයක් ජනතාවට. IMF එක දාන කොන්දේසි වලට යටත්ව තමයි අපිට වැඩ කරන්න වෙන්නේ. ඇයි විදුලි බිල වැඩි කරන්නේ? ඇයි වැට් එක වැඩි කරන්නේ? මේවා අපේ අවශ්‍යතාවයන් නෙමෙයි. මේ ආර්ථිකයේ ගොඩනැගීම සඳහා අවශ්‍ය සාධක ලෙස ජාත්‍යන්තර මූල්‍ය අරමුදල පිළි අරගෙන තියෙනවා. ජාත්‍යන්තර මූල්‍ය අරමුදල කියන්නේ ණය ප්‍රතිහුගත කරන්නට ඕන නම් මේ කියන කොන්දේසි වලට යටත් වෙන්න ඕනේ. මේන් බැහැර වූ වෙනත් විකල්පයක් නැහැ. ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ මේ සහතිකය ලැබුණයින් පස්සේ මම හිතනවා හෙට අනිද්දා වෙනකොට අපිට දෙවෙනි ණය වාරිකයක් ලැබෙයි. අපට වඩාත් වැදගත් වෙන්නේ නැවත සංවර්ධන ක්‍රියාවලියන් සඳහා අපිට ණය ලබා ගැනීමේ හැකියාව තියෙනවා. නැසීම වැඩි කිරීමේ යෝජනාව පැහැදිලිව තියෙනවා. මොනවාද මේ වැඩි කරන්න කියලා? මහජන බැංකුව සහ ලංකා බැංකුවට මේ යෝජනාවල තියෙනවා මේ රුපියල් බිලියන 450ක් ඔවුන්ගේ ඒ බැංකුවට ශක්තිමත් කරන්න යොදවනවා. අන්න ඒ සඳහා වූ අවශ්‍යතාවයක්. අනිත් එක තමයි විදේශයන්වල තියෙන පෞද්ගලික නැහැ කියන්නේ ස්වෛරීත්ව බැඳුම් කර. ඒ ස්වෛරීත්ව බැඳුම් කර ප්‍රතිහෝගත කිරීම සඳහා අපිට මේ පොත්වල සටහන් වෙනස් කිරීමක් අවශ්‍යයි. කිසිසේත්ම අපි ගන්න ණය ප්‍රමාණය වැඩි කරගන්න අපි බලාපොරොත්තු වෙන්නේ නැහැ. මේක පොත්වල සටහන් වෙනස් කර ගැනීම සඳහා අවශ්‍ය වෙන නීතිමය අයිතිවාසිකම මේ කාරණාව සඳහා ලබා ගැනීම සඳහා පමණක් කෙරෙන කාරණාවක්. මේ කිසිසේත්ම ණය ලබා ගැනීම වැඩි කිරීමට අපි බලාපොරොත්තු වෙන්නේ නැහැ.
ප්‍රමිතිය ඇති ආයතනයක නමක් යොදාගෙන ප්‍රමිතියක් නැති ආයතනයක් සැමන් අලෙවි කරන බව වාර්තා වෙනවා. ඒ පිළිබඳව පැමිණිලක් ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනයටද අද බාර දුන්නා. ඒ පාරිභෝගික පෙරමුණයි. මේ අතර පාලන මිලට සීනි අලෙවි කරන්න බෑ කියලා වෙළඳුන් චෝදනා කරනවා. ප්‍රමිතියක් නැති තංගල්ල ප්‍රදේශයේ ඇති සැමන් නිෂ්පාදන ආයතනයක් වෙනත් නිෂ්පාදන ආයතනයක නමින් වෙළඳපොළට නිකුත් කර ඇති බව පාරිභෝගික පෙරමුණ පවසනවා. ඔවුන් මෙම ගැටලුව ගැන කියන්න අද ප්‍රමිති ආයතනයට පැමිණියා. සමන් සම්බන්ධ ජාවාරම් පිටිපස්සේ ඉන්නේ කවුද කියලා පැහැදිලි කරලා දුන්නා. කම්පැනි එක නවත්තලා තියෙනවා. දැන් මෙතුමාගේ ලේබල් එක තමයි උඹරට ගහලා පිටට දෙන්නේ. ඒගොල්ලන්ට SLS තාම මේගොල්ලෝ දුන්නේ නැහැ කියලා කිව්වා. විධිමත් පරීක්ෂණයක් කරලා සීල් තබන්න කටයුතු කරනවා කියන එක තමයි අපිට දැනුම් දුන්නේ. දැන් ඉතින් මෙයා පාරිභෝගිකයෝ දන්නේ නැහැනේ. මෙයා සල්ලි දීලා මිලදී ගන්නවා පාරිභෝගිකයෝ. මේ එක ආයතනයක් තව ආයතනයක් තියෙනවා පාරිභෝගික අධිකාරිය පාරිභෝගික අධිකාරියෙන් ඊයේ පෙරේද ගෙනාව සීනි වලට මේ ස්ථිර මිල. හැබැයි මම මිලත් එක්ක අද සීනි අටයක් නැහැ ගමේ කඩවල. තොග වෙලඳ පොලේ සීනි ගබඩාවක් දෙකක් මේගොල්ලෝ වටලලා ඉවර වෙලා මේගොල්ලෝ මාධ්‍ය ඉස්සරහා සම්දර්ශනය දාලා කියනවා අපි වැඩලුව කියලා. එතකොට ගේනගෙන නැවෙන් ගෙනාපු ඉතුරු සීනි ටික කො 260 තිබිච්ච සීනි 305ට හොරාට නිකන් ගංජා කුඩු විකුණනවා වගේ විකුණන්නේ. මුන්ට බැරිද ගිහිල්ලා මේ ආයතන ටික ඔක්කොම එක දවසෙන් වටලන්නේ. මේ අතර රජය නියම කර ඇති පාලන මිලට සීනි අලෙවි කරන්නට බැරි බව වෙළඳුන් පවසනවා. සීනි කිලෝයකින් රුපියල් 30ක 35ක අතර පාඩයක් විඳලා තමයි විකුණන්න තියෙන්නේ පාලන මිල. එහෙම තමයි දාලා තියෙන්නේ. සීනි කිසිම හිගයක් නැහැ. ප්‍රශ්නේ තියෙන්නේ පාලන මිලට සීනි විකුණන්න පිටකොටුවේ සීනි නැති එක විතරයි. 310යි දාන්නේ. ඉතින් 295ට તો කොහෙද විකුණන්න කියන්නේ. ඉතින් ඒ ගණන් වලට අරගෙන කොහොමද කරන්නේ? අපිට පාලන මිලට නම් සීනි ලැබෙන්නේ නැහැ ඉතින්. සීනි ඉල්ලන්න කඩේට ආවට කඩේ සීනි නැ නෑ කියලා අරිනු ආපහු. අකුරු දිනා පුතේ ගෙනියපල්ලා කියනවා. මෙන්න මොකට කරන්න කියන්නකො? මේක තේරෙන මිනිහෙක් ඇත්තෙත් නැ. මේ පුංචි කාට බවා තේරෙනවා රුපියල් 300ට සීනි ගනනලා 275ට කොහොමද විකුණන්නේ කියන එක. ඒක තේරෙන්නේ මේ අඬම නිලධාරින්ද. මං කඩයක් කරන්නේ. ඇවිල්ලා බලන්න සීනි නෑ කඩේ. මයි ගෙදර තේ බොණ්ඩ විතරයි මට සීනි තියෙන්නේ. ඒකත් ඉවර වෙනකොට මං හකුරු කන්න ඕනේ. මට කහකුරු හපන්නත් බෑ මේ දස්තික නැති හින්දා. එම පුවතත් සමගින් සීත උදෑසන පුවත් ප්‍රකාශය අවසන්. මේලකට සීත දහවල් ප්‍රධාන පුවත් ප්‍රකාශයෙන් හමු වෙන බලාපොරොත්තු වෙන ඔබෙන් සමු ගන්නවා. ඔබට සුබ දවසක්.